Test 5. Read the text. Text එක කියවන්න and complete the table. වගුව සම්පූර්ණ කරන්න given below පහත දෙන ලද. The first one is done for you. ප්‍රථම එක කරලා තියෙන්නේ ඔබ වෙනුවෙන්. Snakes in Sri Lanka. ලංකාවේ ඉන්න නයි. Sri Lankan reptiles. Reptiles කියන්නේ උරගයින්. Reptiles are animals that produce eggs and uses the heat of the sun to keep its blood warm. Produce eggs එකන බිත්තර දාන සත්තු. Count ගණන් කර බැලිය හැකි nearly ආසන්න වශයෙන් 209 known species. Species කියන්නේ බේදයන් එම නැතිනම් ජාතීන්. උරග ජාතීන් උරග බේදයන් 209ක් ඉන්නවලු with great diversity. විශාල විවිධත්වයක් තියෙන. These reptiles මේ උරගයන් consist of මේ උරගයන් ගොඩට ඇතුළත් වෙනවා snakes 9, lizards, කටුස්සන්, crocodiles, කිඹුලන්, turtles, කැස්බෑවන් and සහ tortoises ඉබ්බන්. Almost 125 species of them. Of them කියන්නේ අර ගොල්ලන්ගෙන්. ඒ කියන්නේ 209ක් වූ බේදයන්ගෙන් almost 125 species. බේදයන් 125ක් පමණ are endemic. Endemic means found particular in a specific area or group. ඒ කියන්නේ ඒක දේශික දැක ගන්න වෙන්නේ එක් ස්පෙસિෆික් ඒරියා එකක විතරයි. ඒ කියන්නේ අපේ රටටම උරුම වූ to ශ්‍රී ලංකා ශ්‍රී ලංකාවටම උරුම වූ ජාතීන් 125ක් පමණ ඉන්නවා. Around 83 species of snakes. සර්පයන්ගෙන් 83ක් පමණ වන බේදයන් have already been found in Sri Lanka. මේ වන විටත් ලංකාවෙන් හොයාගෙන තියෙනවා. 12 species of earthly snakes. පෘථුවියේ සර්පයන්ගෙන් බේද 12ක් සහ and 12 species of sea snakes. මුහුදේ ඉන්න සර්පයන්ගෙන් බේද 12ක් are venomous. A venomous snake produces venom. Venom කියන්නේ a poisonous liquid. විෂසහිත ද්‍රවයක්. මේ විෂ can be put into another man's body by biting or stinging. මේ විෂ තවත් කෙනෙකුගේ ශරීරයට යවන්න පුළුවන් සපා කෑමෙන් හෝ stinging කියන්නේ දෂ්ට කිරීමෙන්. venomous කියන්නේ විෂයි කියන එක. The specimens මේ නිදර්ශක විෂසහිත සර්පයින්ගේ නිදර්ශක of extremely අධික වශයෙන් venomous snakes විෂසහිත සර්පයින් in Sri Lanka ලංකාවේ are mostly found වැඩියෙන්ම දැක ගන්න පුළුවන් වෙන්නේ in the dry zone වියලි කලාපයේ. In addition මේකට අමතරව sea snakes මුහුදේ ඉන්න සර්පයන් living in the sea around Sri Lanka are more venomous than earthly snakes are more venomous than. More than කියන්නේ comparative adjective. More is an comparative adjective. Comparative means compare කරනවා. ඒ කියන්නේ සංසන්දනය කරනවා. තව එකක් සම්බන්ධව සංසන්දනය කරනවා. Here we compare sea snakes and earthly worms. මෙතනදී අපි සංසන්දනය කරන්නේ මුහුදේ ඉන්න සර්පයන් සහ පෘථුවිය මත ඉන්න සර්පයන්. Venomous than earthly snakes. පෘථුවියේ ඉන්න සර්පයන්ට වඩා විසකුරුයිලු මුහුදේ ඉන්න සර්පයන් around ශ්‍රී ලංකා. ශ්‍රී ලංකාවට ආසන්නයේ මුහුදේ ඉන්න සර්පයන්. It is reported වාර්තා වෙනවා that at present වර්තමානයේදී there are nearly 4060 species ආසන්න වශයෙන් 4060ක බේදයන් of amphibians. මොනවද මේ amphibians කියන්නේ? උභය ජීවීන්. An animal that lives both on land and in water. ජලයේ සහ ගොඩබිමේ ජීවත් විය හැකි සතුන්ට තමයි අපි amphibians කියන්නේ. In the world ලෝකයේ වර්තමානයේදී වාර්තා වෙන විදියට
ආසන්න වශයෙන් උභයජීවීන් 4060ක පමණ ජාතීන් ඉන්නවා. The number of amphibian species found in Sri Lanka. ලංකාවේ දැක ගන්න පුළුවන් උභයජීවීන් ගණන however අර ඉහත කියපු කාරණාව කෙසේ වෙතත් is 50. 50යි. The approximately not completely accurate but close. ඒ කියන්නේ ආසන්න වශයෙන් කියන එක. but close ආසන්න වශයෙන්. number of non-reptile species in Sri Lanka. ආසන්න වශයෙන් දැක ගන්නට ලැබෙන ලංකාවේ සිටින උරගයින් ගණන අහන්න. The answer has been given. පිළිතුර දීලා තියෙන්නේ. It's 209. A type of reptiles උරගයින් වර්ගයක් mentioned in the text. මේ ටෙක්ස්ට් එකේ සඳහන් කරලා තියෙන එක් උරගයින් වර්ගයක් සඳහන් කරන්නලු. Here in the text there are 5 types of reptiles. Those are snakes, lizards, crocodiles, turtles and tortoise. But you need only one of these. පහක් දීලා තියෙනවා. මේකෙන් එකක් පිළිතුරක් හැටියට ලියන්න. The approximate number ආසන්න ගණන of species of snakes සර්ප ભેදයන්ගේ found in Sri Lanka. ලංකාවේ දැක ගන්න පුළුවන්. It's 83. 83යි. The two species ભેදයන් දෙකක් of venomous snakes විසගුරු සර්පයන්ගෙන් ભેදයන් දෙකක් සඳහන් කරන්නලු. Earthly snakes, sea snakes. The number of amphibian species උභයජීවීන් ભેදයන් ගණන found in Sri Lanka. ලංකාවේ දැක ගන්න පුළුවන්. 50. 50යි.